අද දින ක්‍රිප්ටෝ පුවත් සහ මිල යාවත්කාලීන කිරීම. 2025 දෙසැම්බර් 21. ප්‍රධාන පුවත් 1. බිට්කොයින් වෙත ලැබෙන ආයෝජන 2025 වසරේදී රත්රන් අභිබවා ගොස් ඇති බව බිට්වයිස් ආයතනයේ නවතම වාර්තා පෙන්වා දෙයි. 2. ජපාන මහ බැංකුවේ පොලී අනුපාත ඉහළ නැංවීමේ තීරණයත් සමග ක්‍රිප්ටෝ වෙළඳපොළ යම් ස්ථාවර භාවයකට පත්ව ඇති බව විශ්ලේෂකයෝ පවසති. 3. පෝලන්ත පාර්ලිමේන්තුව යුරෝපා සංගමයේ මීකා නියාමන රාමුවට අනුකූල නව ක්‍රිප්ටෝ පනතක් අනුමත කර ඇති අතර, එය වෙළඳපොළ විනිවිදභාවයට රුකුලක් වනු ඇත. 4. ඇමරිකානු උද්දමනය සහ රැකියා දත්තවල වෙනස් වීම් හේතුවෙන් දෙසැම්බර් මස අවසානයේදී ෆෙඩරල් බැංකුව පොලි අනුපාත අඩු කිරීමේ සම්භාවිතාව 70% දක්වා ඉහළ ගොස් තිබේ. 5. ක්‍රිප්ටෝ වෙළඳපොළේ ෆියර් සහ ග්‍රීඩ් දර්ශකය 21 දක්වා පහත වැටී ඇති අතර, ආයෝජකයින් මේ වන විට දැඩි අවිනිශ්චිතතාවයකින් පසුවන බව වාර්තා වේ. අද දින මිල ගණන්. 1. බිට්කොයින් ඇමරිකන් ඩොලර් 88,334. 2. ඉතීරියම් ඇමරිකන් ඩොලර් 2,985. 3. සොලානා ඇමරිකන් ඩොලර් 126. 4. කාඩානෝ 137. 5. Ripple American dollar 1.94.